ඒකේ ඇස් දෙක දැක්කම එක පේනවා බා. අන්තකේගේ ආදරේ කියලා කිව්වේ මට තර්ජනය කරලා. ඒ වෙලාවේ මම ඒකේ ඇස් දෙක දිහා බැලුවා. ඒකේගේ ආදරේ ඒ චාම් අහිංසක කෙල්ලෙක් ඉන්නවා බා. මම ඒක දැක්කට පස්සේ තමයි මම උදව් කරන්න හිතුවේ. එහෙනම් නු මන් දිහා බැලුවේ. ඔබ දන්නවනේ මං කරපු උදව්. අනික ඔබ දැකලා තියනවනේ බං ඒවා. මේ මම මෙතන තියලා පහල ටික ලර ටික අස් කළා දාමු. ඈ මග දිකට වම අරගෙන ආවේ. උදේ ඉඳන් කාපු ටික ඔක්කොම. ආ බලු. අන්ට නැත්තම් ඔක්කොම ඩෙටෝල් දාලා හොදලා හෙට සෙත් සාන්තියක්වත් කරයි. යම මේ බමුගේ අඟ පිහිදාලා ගනි මම ටික අස්කල් දාන්න උඹට අපිරියාවක් නැහැ නේ ඔය ඉතින් අපි හදාගෙන ගත්ත එකනේ බා හනික ඔයරට අපිරිය දේවල් මම ආදරය වෙනින් කරලා තියෙනවා අස්කල් ගනි මට සමාවෙන් මචං
¿Eh?